මිනිස්සු. අර පවන් රත්නා අලුතෙන් ආපු කොල්ල අවසානට එව්වේ. අපේ රටේ තරම් දක්ෂයෝ නෑ. මුන් දක්ෂයන්ට තැන දෙන්නේ නෑ. මුන් සුදුස්සන්ට තැන දෙන්නේ නෑ. බංගලි කාරයෝ හරි එනවා. බංගලි, ඇෆ්ගනිස්තාන්, සිම්බාබ්වේ. දැන් සිම්බාබ්වේටත් පරාදයි. හරි. බාල ටීම් එකක් එනවා, අයර්ලන්තේ හරි එනවා, ගහනවා. ඔන්න නියමයි. ඉන්දියාවට ගියා කනවා. ඕස්ට්‍රේලියාවට මැච් දෙන්නෙත් නෑ. දකුණු අප්‍රිකාවෙන් කනවා. හරි. නව සීලන්තෙන් කනවා. පාකිස්තානෙන් කනවා. මොනවා හරි පොඩි ටීම් එකක් අහු වුණාම අන්න ඒ පොඩි ටීම් එකට තලා ගත්තාම හෙන වීරය. උන්ට ඒක ඇති. පොඩි ටීම් එකට ලකුණු 100ක් ගහපුවම හරි ඉන්න පුළුවන්. මොන ක්‍රිකට්ද මේවා? අපේ රටේ ඕන තරම් දක්ෂයෝ ඉන්නවා. තවමත් අරවින්දලා ඉන්න ඕන තරම් හොයාගන්න එන්න දෙන්නේ නෑ. සල්ලිකාරයන්ගේ ධනපතියන්ගේ දරුවෝ විතරයි. සම්මි සිල්වාගේ රූකඩ විතරයි. ඈ ක්‍රීඩා ඇමතිලා නමට උන් මොකද කරන්නේ? මේ රටේ මිනිස්සුන්ට සතුටු වෙන්න තියෙන එකම ක්‍රීඩාව ඔය ක්‍රිකට්. අපි මැරෙන්න කලින් අපිට තව ලෝක කුසලානයක් දිනන්න බලන්න ඕනේ. මගේ ඉනිම දැන් අවසానයි. මම ආයි ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාවේ යෙදෙන්නේ නැහැ. නමුත් ඔයගොල්ලන් එක්ක.